හෙලෝ කොහොමද ඔයාලට මුලින්ම කියලා මම කවුද කියලා මම චාමර අද අපි කතා කරන්න යන්නේ පොඩි වෙනස් මාතෘකාවක් සම්බන්ධව ඔටෝමොබයිල් ෆීල්ඩ් එකේ වාහනේ බොඩි එක සම්බන්ධව අපි අද කතා කරන්න යන්නේ රයිට් අපි මුලින්ම බලමු වාහන එන තැන ඉඳලා වාහන ලංකාවට එන තැන ඉඳලම සමහරක් විට කිසි අවස්ථාවලදී පොඩි ඇක්සිඩන්ට් වෙන්න පුළුවන් වාහනේ හිට මෙහෙට ගන්නකොට නැව හරහා ඇවිල්ලා නැත්තම් වාහන කා පාකින් වලදී බිසි තැන් වල හොස්පිටල් කා පාකින් වල නැත්තම් සාමාන්‍ය ඔය රෙස්ටොරන්ට් වල නොලිමිට් ෆැෂන් බක් වගේ බිසි තැන් වල අපි ගිහලා වාහනේ පාක් කරනකොට අපි නොදැනුවත්ව නැත්තම් අනිත් කෙනාගේ අත්වැරද්දමකින් වාහනේට ඩැමේජ් එකක් වෙන්න පුළුවන් රයිට් තව කෙනෙක් දොර අරිනකොට අපේ වාහනේ වැදිලා මේ වගේ පොඩක් ඇතුළට එබෙන්න පුළුවන්. ඒ එබෙන එකට අපි කියනවා ඩෙන්ට් එකක් කියලා. රයිට්? සාමාන්‍ය මේ ඩෙන්ට් කියන එක මයිනස් සයිස් එකේ ඉඳලා හියුජ් එකට යනවා. ලොකුම සයිස් එකට යන්න පුළුවන්. රයිට්? ඒක ඇක්සිඩන්ට් හරහා දක්වාම යනවා. මේ වගේ පොඩි ඩෙන්ට් එකක් ගත්තොත් අපේ ඔරිජිනල් පේන්ට් එක ඩැමේජ් වෙලා නැත්තම් සීරිමක්වත් වෙලා නැත්තම් ඔරිජිනල් පේන්ට් එක කඩතොළු වෙලා නැත්තම් ඇතුළට එබිලා විතරක් තියෙනවා මේ ඩෙන්ට් එක අපිට පුළුවන් අයින්ට කරන්න ඔරිජිනල් පේන්ට් එකේම කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැතුව. අපි මේ ටෙක්නික් එකට කියනවා PDR right? මොකද්ද මේ PDR කියන්නේ? PDR කියන්නේ P කියන්නේ paintless, D කියන්නේ dent, R කියන්නේ removing right? Paintless dent removing. එතකොට මේ paintless කියන්නේ මේ වගේ dent එකක් sanding කරන්න නැතුව repaint කරන්න නැතුව අපි ගොඩ දානවා අපේ භාෂාවෙන් කියනවා right? මේ dent එක අයින් කරනකොට අපි කියනවා paintless dent removing කියලා right? හරි ඇයි මම ඔයාලත් එක්ක මේ දේ share කරගන්නේ? ඒ මගේ දැනුම මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. විශේෂයෙන් ඔටෝමොබයිල් එකේ ඉන්න කට්ටියත් එක්ක එහෙම නැත්නම් මේ ෆීල්ඩ් එකට එන්න කට්ටියත් එක්ක නේ තමන්ගේ O level හරි A level හරි ඉවරලා නැත්නම් ටික කාලයක් ඔටෝමොබයිල් ෆීල්ඩ් එකේ විශේෂයෙන් ඩෙන්ටර්ස්ලා නැත්නම් පැනල් බීටර්ස්ලා පේන්ටර්ස්ලා මේ ෆීල්ඩ් එකේ ඉන්න කට්ටිය ඉන්නවා මේ ජොබ් එක ගැන දන්නවා යාළුවා. රයිට්? එතකොට අපි ලංකාව ගත්තොත් මේ වගේ පොඩි දෙයකට වාහනේ රිපෙයාර් කරන්න යන සම්භාවිතාව අඩුයි right? නමුත් හොඳ වාහනයක් තියෙන එක්කෙනෙක් අලුතෙන් ගත්ත වාහනයක් තියෙන කෙනෙක් මේ වගේ ඩෙන්ට් එකකට වර්ක්ෂොප් එකට යනවා right? එතකොට අපි සාමාන්‍ය වර්ක්ෂොප් එකට ගියොත් වෙන්නේ මේක සෑන්ඩින් කරනවා ඩෙන්ටින් පැත්ත කරනවා රීපේන්ට් කරනවා right? එතකොට කාර් එකේ තියෙන වැලියු එක අඩු වෙනවා කස්ටමර්ගේ වෙලාව නාස්ති වෙනවා. දවස් 3-4ක් අපේ වර්ක්ෂොප් එකේ තියන්න වෙනවා. මේ දේවල් එහෙම සිදු වෙනවා. right? ඉතින් අලුතෙන් මේ ෆීල්ඩ් එකට එන කෙනෙක්ට තමන්ට අවශ්‍ය දැනුම ලබා දෙන්න තමයි මම මේ YouTube channel එක පටන් ගන්නේ. right? right. ඒතර ලංකාවේ මේ විදිහට වෙනකොට මේ ජොබ් එක පිටරට කොහොමද හොඳ ස්කිල් එකක් වෙන්නේ? හොඳ ස්කිල් තියෙන ජොබ් එකක් තියෙන හොඳ ඔපචුනිටි එකක් වෙන්නේ කොහොමද පිටරට විශේෂයෙන් යුරෝප් රටවල හිම වැටෙන රටවලට මේ ජොබ් එක කොහොමද වැදගත් වෙන්නේ right? අපි මුලින්ම ගමු මිඩල් ඊස්ට් රටවල right? එතකොට ඩුබායි ගත්තොත් විශේෂයෙන් අල්ෆුතේ මල්තෑන් කියන්නේ ලොකු කම්පැනි දෙකක්. මේ කම්පැනි අල්තය ගත්තොත් මේ අල්තය කම්පැනිට ඉන්නේ ටෙක්නීෂියන් 3 දෙනයි. ඒතකොට අල්ෆුතෙන් මේ ගත්තොත් සමාජික ටෙක්නීෂියන් එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි ඉන්නේ. ඇයි මැකනික්ලා සාමාන්‍ය ටෙක්නීෂියන්ලා 500ක් 600ක් වගේ ඉන්නකොට පේන්ටර්ස්ලත් ඒ වගේ පේන්ටර්ස්ලත් සාමාන්‍යයෙන් 10-12 දෙනා වගේ ඉන්නකොට වර්ක්ෂොප් එකක ඇයි අර ටෙක්නීෂියන්ලා බොහොම අඩු ප්‍රමාණයක් ඉන්නේ. ඒකට හේතුව තමයි මේ ජොබ් එක PDR ටෙක්නීෂියන් කියන ජොබ් එක ගොඩක් වැලියබල් ජොබ් එකක්. මේකට අවශ්‍ය කරන ටූල්ස් අපිට ලෝකේ හැමතැනම ගන්න බෑ. ඒකට අවශ්‍ය කරන ටූල්ස්
තියෙන්නේ ප්‍රධාන tools ටික තියෙන්නේ US වල right එතකොට මේ job එක high salary pay කරන job එකක් වෙන්නේ ඇයි ඒ සාමාන්‍යයෙන් mechanic job එක ගත්තාම ඒ වාහනේ තියෙන parts ටයර් අරවම සර්විස් වලට යන විදමත් එක්ක ඒ දේවල් කරන්න යනවා right ඒතකොට paint එකට යනවා නම් ඒතකොට denting ගේ job එක dent ගේ job එක ඒතකොට panel beating ඒවා ඒතකොට paint වල යන cost එක ඒවත් එක්ක ඒ job එක එහෙම සිදු වෙනවා right ඒතකොට polishing interior cleaning එහෙමත් ඒවයි ඒතකොට මේ PDR කියන job එක technician ට තමන්ට අවශ්‍ය කරන basic tools ටික තියෙනවා නම් එයාට යන වෙලාව විතරයි වැදගත් වෙන්නේ. පැය නම් පැය මේ වගේ පොඩි ඩෙන්ට් එකකට යන්නේ පැය භාගයක් යන්න පුළුවන් උපරිම පැයක් එකමාරක් යන්න පුළුවන්. ඒ වාහනේ තියෙන ඩෙන්ට් එකේ තියෙන ඇක්සස් එක අනුව තමයි වෙලාව වෙනස් වෙන්නේ. එන්න ඒක නිසායි මේ ජොබ් එකේ වැලියබල්. ඒ කියන්නේ කිසිම අමතර වියදමක් නැහැ. මේ ජොබ් එකට අපි ටෙක්නීෂියන් පඩියක් ගෙවනවා ඊට වඩා ප්‍රමාණයක් අපි කස්ටමර්ගෙන් ආය කරගන්නවා. සාමාන්‍යයෙන් මට සිම්පල් විදිහට තේරුම් කරලා දෙන්න පුළුවන් එච්චරයි right එතකොට ඇයි මේක යුරෝප් රටේ ගොඩක් ප්‍රචලිත right සාමාන්‍ය යුරෝප් රටවල හිම වැටෙන කාලයක් තියෙනවා right ওই හිම වැටෙන කාලෙට එක එක සයිස් වලට හිම වැටෙනවා ඒ රටවල ඉන්න කට්ටිය දන්නවා හිම වැටෙන කාලෙට කොහොමද ඒක සමහරක් heavy ice කැටනවා ඒකට අපි කියනවා hailstone කියලා ඒ hailstone වැටුනම වාහනේ මේ වගේ ජිල් බෝල සයිස් විදිහට වාහන හැමතැනම ඩෙන්ට් හැදෙනවා right ඒවට අපි කියනවා hailstone කියලා එතකොට මේ වගේ වාහනයක් සාමාන්‍යයෙන් පේන්ට් කරනවා නම් නැත්නම් රීපේන්ට් එකට යනවා නම් මුළු වාහනේම රීපේන්ට් කරන්න වෙනවා හරිද එන්න එතනදී මේ PDR ටෙක්නීෂියන් ඔයාලට හරිම වැදගත් වෙනවා right PDR ටෙක්නීෂියන් කෙනෙක්ට පුළුවන් මේක ඩෙන්ට් එකක්වත් පේන්ට් ඩැමේජ් වෙලා නැත්තම් ඔරිජිනල් පේන්ට් එක ඩැමේජ් වෙලා නැත්තම් මේක ඩෙන්ට් එක ඩෙන්ට් එකක්වත් පේන්ට් ඩැමේජ් කරන්න නැතුව ටෙක්නීෂියන් කෙනෙක්ට එළියට ගන්න පුළුවන් හරිද එතකොට වාහනේ ඔරිජිනල් පේන්ට් එක සේෆ් වෙනවා උපරිම දවස් 3-4ක් යයි වාහනේ 0 ඩෙන්ට් වලට හදලා දෙනවා කස්ටමර්ට. එතකොට ඒකට අය කිරීම මේ ඩෙන්ට් එකකට සාමාන්‍ය යුරෝප රටවල ගත්තොත් මේ ඩෙන්ට් එකට තමයි අය කරන්නේ. එතකොට එයාලා මේකේ ඩෙන්ට් කීයක් තියෙනවද කියලා බලලා යන කොටේෂන් එක දෙනවා. එතකොට ටෙක්නීෂියන්ට ඒක ලැබෙන ප්‍රතිලාභය තමයි එයාට high salary වලට යන්න පුළුවන්. එක එයාට මේ වගේ ජොබ් එකක් කරම කමිෂන් එකට යන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් මම දන්නේ තමයි කිව්වේ යුරෝප් රටවල සිදුවන විදිය. right? එතකොට අපේ ලංකාවේ කෙනෙක්ට පුළුවන් මේ ජොබ් එකට අවශ්‍ය කරන ටූල් ටික කොහෙද තියෙන්නේ කියලා අපි පස්සේ කතා කරමු. මේවා ඊළඟ වීඩියෝ එකේ. ටූල්ස් ටික අරගෙන බේසික් ටූල්ස් මොනවද? එතකොට බේසික් එක කොහොමද පටන් ගන්න කියලා අපි ඉස්සරහ වීඩියෝ වලදී කතා කරා. එතකොට ලංකාවේ කෙනෙක්ට පුළුවන් මේ දේ ඉගෙනගෙන තමන්ගේ හීන වලට ඉක්මනින් යන්න. සාමාන්‍යයෙන් අපි ටෙක්නීෂියන්ලා 4-5 දෙනෙක් ගත්තොත් ඒ අතරේ මම ටෙක්නීෂියන් 4-5 දෙනෙක් කිව්වේ මෙකැනික් හෝ එතකොට ඩෙන්ටිං පේන්ටිං car polishing interior cleaning එහෙම ගත්තොත් අපි සාමාන්‍යයෙන් workshop company එකට යද්දී ඒ වගේ staff එක ගන්න බලන්න PDR technician කෙනෙක්ට එතන එයාලා high salary high payment කරනවා. ඒක නිසායි මේ job එක වැඩි කවුරුත් කියලා දෙන්න කැමති නැත්තේ. right. අනිත් දේ තමයි හරි කතා කරන්න ඕන ටික අද කතා කරා මේ පළවෙනි වීඩියෝ එකේ. ඊළඟ වීඩියෝ එකේ මම බලාපොරොත්තු වෙන්නේ මොනවද අවශ්‍ය කරන බේසික් ටූල් ටික අපිට කොහෙන්ද ඒවා ගන්න පුළුවන්. ඒවා ගන්න පුළුවන් වෙබ්සයිට් ටික. ඒ ටික අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා. right ඉස්සලා කිව්වා වගේ මේකට අපි කියන්නේ PDR Paintless Dent Removing
මං හිතන්නේ අපේ ලංකාවේ දැන්ට තැන් දෙක තුනකම ඔය දේ සිද්ධ වෙනවා. මේක දැන් ගොඩක් ඇඩ්වාන්ස්. ඒ කියන්නේ මයිනර් ඩෙන්ට් එකේ ඉඳලා huge accident වලට යන්න පුළුවන් damage වෙලා නැත්තම් original paint එක. ඒ කියන්නේ මේ ටෙක්නික් එක මේ method එක දැන් මාරම ඇඩ්වාන්ස්. අලුත් tools වල තියෙනවා. අවුරුදු 20කට එහා තිබුණ knowledge එකට වඩා ඒ තාක්ෂණයට වඩා අද ගොඩක් ඇඩ්වාන්ස් ගොඩක් දියුණු වෙලා තිනවා. ඉතින් මුලින්ම ඉගෙන ගන්න කෙනෙක්ට මුලින්දලා අපි වැඩේ පටන් ගන්න පුළුවන් ලබන සතියේ ඉඳලා මාත් එක්ක රැඳිලා ඉන්න කියලා කියනවා. මේ දැනුම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න මම බොහොම කැමැත්තෙන් ඉන්නවා. විශේෂයෙන් ඔටෝමොබයිල් ෆීල්ඩ් එකට එන්න කට්ටියට කාට හරි යුරෝප් රටකට යන්න ඔළුවේ අයිඩියා එකක් තියෙනවනම් මේකේ බේසික් එක දැනගෙන අවුරුදු 2-3ක් එක්ස්පීරියන්ස් එක ගත්තා නම් ලංකාවේ හරි නැත්නම් මිඩල් ඊස්ට් රටකට ගිහිල්ලා එක්ස්පීරියන්ස් එක ගත්තා නම් එයාට යුරෝප් රටකට යන්න හරිම ලේසි. විශේෂයෙන් ඕස්ට්‍රේලියා කැනඩා වගේ රටකට යන්න ජර්මන් වගේ රටකට වගේ යන්න යුරෝප් රටකට යන්න ලේසි මාර්ගයක් මේක. හැබැයි මොනවද ටෙක්නීෂියන් කෙනෙක්ට තියෙන්න ඕන සාමාන්‍යයෙන් එයාට මොනවද සාමාන්‍යයෙන් තියෙන්න ඕන සුදුසුකම් කියලා කිව්වොත් පොඩ්ඩක් අනිත් කට්ටියට වඩා ඇහැ හොඳට පොඩ්ඩක් පේන්න ඕන. අනිත් එක අපේ ශරීරේ එහෙට මෙහෙට මූව් කරන්න පුළුවන් වෙන්න ඕන. හොඳට සාමාන්‍ය පැය භාගයක් විතර එක පොසිෂන් එකේ ඉන්න පුළුවන් වෙන්න ඕන. හොඳට දණිස් දෙක නැමිලා ඉඳගෙන ඒ විදිහට වැඩ කරන්න පුළුවන් වෙන්න ඕන. ඒ ටික තමයි. අනිත් එක විශේෂම දේ ගොඩක් ඉවසීම තියෙනවා මේ ජොබ් එකට. මේක භාවනාවක් වගේ. අපිට වීඩියෝ දෙක තුනක් බලලා මේ ජොබ් එක කරන්න බෑ. අපිට අනිවාර්යයෙන්ම බේසික් ට්‍රේනින් එකක් ඕන. පළපුරුදු නැත්නම් එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක්ගේ යටතේ අඩුම තරමේ මාස 2ක් මාස 3ක් මේකේ පුහුණුවක් ඕන. එහෙම පුහුණුවක් ගත්ත කෙනෙක්ට පුළුවන් එයාගේ අනාගතේ ඉස්සරහට ලස්සනට මේ ජොබ් එක කරගෙන යන්න. රයිට් ඔච්චරයි අද පළවෙනි වීඩියෝ එකෙන් මම ඔයාලට කතා කරන්න තියෙන්නේ. මොන හරි දැනගන්න තියෙනවනම් මොනවද කතා කරන්න ඕනේ කියලා මම ඊළඟ වීඩියෝ එකෙන් කමෙන්ට් එකක් දාන්න. රයිට් ස්පෙෂලි කොහොමත් ඊළඟ වීඩියෝ එකේ මම කතා කරන්නේ මොනවද බේසික් ටූල්. ඔක්කොම ටූල්ස් එකපාර අපිට ගන්න අවශ්‍යතාවයක් නැහැ. සාමාන්‍ය බිගිනර් කෙනෙක්ට මොනවද ඕන බේසික් ටූල් දෙක තුන. ඒක ටූල්ස් වල නම් ටූල්ස් ගන්න පුළුවන් වෙබ්සයිට් චීප් ඒවා කොහෙද තියෙන්නේ සාමාන්‍යයෙන් එක්ස්පෙන්සිව් ඒවා තියෙන්නේ US වල බ්‍රෑන්ඩඩ් ටූල් තියෙන US වල තව තියෙන වෙබ්සයිට් දෙක තුනක් මම ඔයාලට ඒවා බලලා කියන්නම්. විශේෂම කාරණේ eBay එකේ තියෙනවා Chinese tool. මට ඒවා රෙකමන්ඩ් කරන්න බෑ. මම ඒක ගැන මුකුත් දන්නේ නැහැ. ඒවට පොඩ්ඩක් සල්ලි වියදම් කරන්න එපා. අපි බලමු පොඩ්ඩක් ගණන් අඩු වෙබ්සයිට් දෙක තුනක් තියෙනවා. රයිට් මම මේ තොරතුරු ටික ඔයාලට ලබන සතියේ මම ඊළඟ වීඩියෝ එකෙන් ලබා දෙන්න. රයිට් එහෙනම් මෙච්චරයි කතා කරන්න තියෙන්නේ ඔයාලත් එක්ක මේ සම්බන්ධව. ඔයාලට පුළුවන් YouTube එකේ ගිහිල්ලා මොකද්ද PDR ටෙක්නික් එක එකෙන් කරන ජොබ් ටික බලා ගන්න පුළුවන්. පොඩක් ෂොක් වෙන්න එපා. දැන් ගොඩක් දියුණුයි මේ තාක්ෂණේ. ගොඩක් ඇඩ්වාන්ස් තියෙනවා අලුත් ටූල්ස් තියෙනවා. ඒකින්ද එයාලා යනවා ලොකු huge damage වලට. ඒකින්ද ඒ බලලා ෂොක් වෙන්න එපා මේවා කරන්න පුළුවන්ද කියලා. ඉස්සෙල්ලාම අපි පොඩි තැනින් පටන් ගමු පොඩි ඩෙන්ට් එකෙන්. රයිට් ඔයාලට බොහොම ස්තුතියි ඔයාලගේ වෙලාවට. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. රයිට්
I'll be the last one left when the lights go out. I'm down to one last breath, but I can't stop now. We all fall down sometimes, yeah, but that's just life. So cross my heart and hope to die. Baby, I was born to fight the fear when I feel like dying. I'm trying to fly high, but I'm not a pilot, can't deny it. There's some days I feel idiotic, just a product of a system where you're lucky just to make a dollar. That ain't gonna stop me cause my grind's contagious. I'll do what it takes to turn passion to paychecks. And if I go down, I'ma do it on my terms. And every single problem brings a lesson that I learned. The darkest nights, when things seem so broken, it's hard to shine, but I still try. I'll be the last one left when the lights go out. I'm down to one last breath, but I can't stop now. We all fall down sometimes, yeah, but that's just life. So cross my heart and hope to die. Baby, I was born to fight.